හයි කොහොමද? ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් මෙන්න මේ කමෙන්ට් එකට රිප්ලයි වීඩියෝ එකක් කරන්න ඕන කියලා හිතුණා මට. මේ කමෙන්ට් එකේ කියනවා ඇකෝබික් විටමින් C මිලිග්‍රෑම් 1000 එකේ ඔය සිල්වර් බැච් එක තියෙන එක ඔරිජිනල් කියනවා. සමහරු කියනවා බැච් එක තියෙන එක ෆේක් කියලා. පව් මිනිස්සු ඔරිජිනල් ඇන්ඩ් ෆේක් වල අතරමං වෙලා. ගොඩක් අය මගේ WhatsApp එකට මැසේජ් කරලා මේ ප්‍රශ්නේම අහලා තියෙනවා. බලමු අපි කොහොමද ඔරිජිනල් එක හොයාගන්නේ කියලා. මෙන්න මේ විදියට විටමින් C bottle එකේ තියෙන QR code එක ස්කෑන් කරන්න. ස්කෑන් කරාට පස්සේ ඕපන් කියන එක ක්ලික් කරලා මේක සබ්මිට් කරන්න. සබ්මිට් කරාම මෙන්න මේ විදියට verified for first time කියලා එනවා. ඔරිජිනල් එක ෆස්ට් ටයිම් තමයි වෙරිෆයි වෙන්න ඕනේ. එහෙම නැතුව ෆේක් එක අපි ස්කෑන් කරාම ඒක වෙරිෆයිඩ් පෙන්නන්නේ මෙන්න මේ විදියට. ඒ කියන්නේ මේක 1073 වාරයක් ස්කෑන් කරලා තියෙනවා කියලා පෙන්නනවා. මේක 944 පාරක් ස්කෑන් කරලා තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් එහෙම වෙන්න බැහැ. ඔරිජිනල් එක අනිවාර්යෙන්ම ෆස්ට් ටයිම් තමයි වෙරිෆයි වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට පෙන්නන්නේ අනිවාර්යෙන්ම ඒක ෆේක් විටමින් C එකක් නිසා. ඉතින් මං හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා කොහොමද අපි ඔරිජිනල් එක ෆේක් එක අඳුරගන්නේ කියලා.